අයිබෝවා සුබ දවසක් ඕගොල්ලෝ සියලුම දෙනාට අද කතා කරන්න යන්නේ ටිකක් විශේෂ මාතෘකාවක්. ඒ තමයි AI සම්බන්ධව හුඟ දෙනෙක් හිතාගෙන ඉන්න වැරදි මත ටිකක් ගැන තමයි අපි කතා කරන්න යන්නේ. ඒ නිසා අද වීඩියෝ එකේ මුලින්ම අගට ඕගොල්ලෝ රැඳිලා ඉන්න. AI සම්බන්ධව අද බොහෝ දෙනෙක් කතා වෙන දෙයක් සහ ඇත්තටම AI කියන එක ජීවිතයට සම්බන්ධ වෙලා තිබෙන දෙයක්. නමුත් බොහෝ දෙනෙක් අතර අවබෝධයක් තිබෙනවා AI ගැන හුඟ දෙනෙක් හිතාගෙන ඉන්න වැරදි මත කීපයක් තියෙනවා. එන්න ඒ දේවල් තමයි අංක 1. හුඟ දෙනෙක් හිතාගෙන ඉන්නවා සාමාන්‍යයෙන් AI නොහොත් කෘත්‍රිම බුද්ධිය කියන එක සාමාන්‍යයෙන් යොදා ගන්න පුළුවන් අර content creators ලට හෝ YouTubers ලට පමණයි කියලා. හරි. ඒ කතාව වෙන්න මෙහෙම එකක් තියෙනවා. සාමාන්‍යයෙන් content creators ලා හෝ YouTubers ලා කියන්නේ සාමාන්‍යයෙන් ඒ කට්ටියට ටිකක් busy කට්ටියක්. විශේෂයෙන්ම YouTube කෙනෙක් ගත්තන් පස්සේ ඒගොල්ලන්ට title එකක් දාන්න දෙනවා, description එකක් දාන්න දෙනවා, text, hashtag ඒත් එකම thumbnail. ඒතකොට සාමාන්‍යයෙන් ඒ වගේ වැඩ ටිකක් අර පරණ procedure එකට ගියන් පස්සේ ටිකක් කල් ගත වෙන වැඩක්. ඉතින් AI ඒ කට්ටිය AI දැනගත්තන් පස්සේ විශේෂයෙන්ම ChatGPT, Gemini වගේ AI tool design කරනවා. ඒ කට්ටිය සාමාන්‍ය කට්ටියට UC වැඩි. එහෙම ගත්තන් පස්සේ සාමාන්‍ය අයට වඩා content creators ලා හෝ YouTubers ලා AI පාවිච්චි වැඩි. නමුත් එතනින් අදහස් කරන්නේ AI පාවිච්චි කිරීමේ හැකියාව තියෙන content creators ලට හෝ YouTubers ලට පමණයි කියලා. AI ඕනම කෙනෙකුට භාවිතා කිරීම පහසුයි. අංක 2. AI භාවිතා කරන්න සාමාන්‍යයෙන් තරුණ කට්ටිය තමයි. වයසක කට්ටිය AI භාවිතා කරන්න බෑ. ඒකත් අද වෙනකොට තිබෙන බොරු මතයක්. ඒ කියන්නේ AI භාවිතා කිරීම කියන එක තරුණ කට්ටියට කියලා විතරක් එහෙම එකක් නෑ. වයසක කට්ටියටත් ඕනනම් AI භාවිතා කරන්න පුළුවන්. අනිත් එක AI භාවිතා කිරීමේ හැකියාව තියෙන්නේ IT දන්න කෙනෙක්ට විතරයි කියලා. අය ඒකත් බොරු කියලා ඔප්පු කරන්න පුළුවන්. මතක තබා ගන්න IT නොවන ගුරුවරු ඕන තරම් content creators ලා බිහි වෙලා තියෙනවා. ඒ කට්ටිය AI භාවිතා කරනවා. ඉතින් මම අවසාන වතාවට කියන්නේ මෙන්න මේකයි. AI කියන එක සාමාන්‍යයෙන් අර උඟ දෙනෙක් හිතාගෙන ඉන්න වැරදි මත. ගත්තන් පස්සේ content creators ලා විතරයි පුළුවන්, YouTubers ලාට විතරයි පුළුවන්. ඒත් එකම IT දන්න කට්ටියට විතරයි පුළුවන් කියන එක නෙමෙයි. ඕනම කෙනෙක්ට AI පුළුවන් කියන එක මම හොඳම example එකක් ඕගොල්ලන්ට කියන්නම්. පාසල් උගන්වන ගුරුවරයෙක් විදිහට මට අපේ විදුහල් පෙතුමාගෙන් පොඩි ඩියුටි එකක් වැවරුණා. ඒ තමයි පාසල පරිසර හිතකාමී විදිහට AI වලින් හදලා දෙන්න පුළුවන්ද කියන එක. පරිසර හිතකාමී විදිහට. ඉතින් මම ඕගොල්ලන්ට මම හදපු පරිසර හිතකාමී විදිහට අපේ ඉස්කෝලේ AI වලින් Gemini භාවිතා කරලා හදපු ෆොටෝස් ටික ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේ විදියට අපේ අලංකාර ගෙවත්ත සකසා ගන්න අවශ්‍ය නම් අපේ ඩිසයින් කිරීම අවශ්‍ය නම් අපිට AI භාවිතා කරලා අපිට මුගක් වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට අපේ තියෙන අපේ ඉස්කෝලේ දැන්ට තියෙන පෙනුම සහ පරිසර හිතකාමී විදියට හදපු ෆොටෝස් ටික ඕගොල්ලන්ට මෙන්න බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ඒ වීඩියෝස් ටික අවසන් වෙනවා. ඕගොල්ලෝ ෆොටෝස් ටික බලුවෙන් පස්සේ ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක මුලින්ම අගටම